සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. සමහර අය හිතනවා ෆොටෝග්‍රැෆි කරන්න ලස්සන තැන්වලට යන්න ඕනේ කියලා. එහෙමත් නැත්නම් ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්න, ෆොටෝග්‍රැෆි කරන්න මේ විදිහේ හොඳ ලොකු කැමරාස් ඕනේ කියලා. මේ දවස්වල අපි කැමති වුණත් නැති වුණත් අපිට ගෙවල් වලට වෙලා ඉන්න වෙනවා. නමුත් ගෙවල් වලට වෙලා හිටිය කියලා ඕගොල්ලන්ට ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්න, ෆොටෝග්‍රැෆි කරන්න කිසිම බාධාවක් නැහැ. මොකද මම මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට පෙන්නනවා ගෙදර ඉඳන් ෆොටෝග්‍රැෆි කරන්න පුළුවන් ක්‍රම කිහිපයක්. මොකුත් නෙමෙයි. ඕගොල්ලන්ගේ අතේ තියෙන ෆෝන් එක. එහෙමත් නැත්නම් ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කරලා. පොඩි මතක් කිරීමක් කරන්න ඕනේ. මේ වීඩියෝ එකත් එක්ක අපිත් එක්ක සම්බන්ධ වෙනවා Canon Metropolitan ශ්‍රී ලංකා ආයතනය. මේ වීඩියෝ එක බලලා ඕගොල්ලන්ගේ ක්‍රියේටිව් ෆොටෝස් අපිට යොමු කරන්න ඊමේල් සහ R2 Studio Master Class Facebook පිටුව හරහා. ඉතින් මේ වීඩියෝ එකේ description එකේ මම ඕගොල්ලන්ට ඒ details ටික දාන්නම්. මොකද අපි ඕගොල්ලෝ එවන ෆොටෝස් වලින් හොඳම ෆොටෝ එක තෝරලා ඉවරලා Canon Metropolitan ශ්‍රී ලංකා ආයතනෙන් ඕගොල්ලන්ට වටිනා accessories set එකක් gift එකක් වශයෙන් දෙනවා. ඊට අමතරව ඔගොල්ලෝ එවන ෆොටෝස් මම කිහිපයක් තෝරලා ඉවරලා R2 Studio Master Class Facebook සහ Instagram pages වලත් share කරනවා. ඉතින් අනම්මනම් බයිලා නැතුව අපි කෙලින්ම යමු ගෙදර ඉඳන් ෆොටෝග්‍රැෆි වලට.
මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලලා යම් කිසි දෙයක් ෆොටෝග්‍රැෆි ගැන ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්න ෆොටෝග්‍රැෆි කරන්න මේ වගේ ලොකු කැමරාස්වත් එහෙමත් නැත්නම් විශේෂයෙන්ම කියලා කොහෙවත් තැනකට යන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයගලන්ට ගෙදර ඉඳන් වුණත් කරන්න පුළුවන්. ඉතින් මං ඉස්සෙල්ලා කිව්වා වගේ අපිත් එක්ක මේ වීඩියෝ එකේදී සම්බන්ධ වෙනවා Canon Metropolitan ශ්‍රී ලංකා ආයතනය. ඉතින් ඕගොල්ලෝ ගෙදර ඉඳන් ගන්න ක්‍රියේටිව් ෆොටෝස් මම ඉස්සෙල්ලා කිව්ව විදියට අපිට යොමු කරන්න. මොකද ඔයගලන්ට අවස්ථාවක් තියෙනවා Canon Metropolitan ශ්‍රී ලංකා ආයතනයෙන් වටිනා ඇක්සසරිස් සෙට් එකක් දිනා ගන්න. right. මේ වගේ වීඩියෝස් දිගටම කරන්න අනිවාර්යෙන්ම ඔයගලන්ගේ සපෝට් එක ඕනේ. ඉතින් අමතක කරන්න එපා අපේ YouTube පිටුව subscribe කරන්න. ඊට අමතරව ඔයගලන්ට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් R2 Studio Master Class Facebook සහ Instagram pages හරහා. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු මම සමු ගන්නවා. මම රජිත් R2 Studio එකෙන්.